මේ මොකද ඔයාලා මෙතන කරන්නේ? ඔයාලා හැසිරෙන්න දන්නේ නැද්ද? මේ වගේ තැන් වලට ඇවිල්ලා මොනවද මේ කරන්නේ? එහෙම මුකුත් නෑ. ඉතින් ඔයා වීඩියෝ කරන්නේ? කොහොමද හිටපු කොල්ලා? ආ අර අර ඌ දුවනවා. ඒ මගේ බොයිෆ්‍රෙන්ඩ් නෙමෙයි. ඒ මගේ මල්ලි. එයා මට ප්‍රැන්ක් එකක් කරේ. ගායිස් මෙන්න මේකයි සීන් එක උනේ. මේ ඉන්නේ අපේ අක්කා. අක්කයි මායි කරන්න ගියපු පොඩි වැඩක් ඩාම් ඩූම් වෙලා තමයි අර මනුස්සයා කෑ ගැහුවේ. බලන්නකෝ වැඩේ. මෙන්න මේ 5000 කොළ දෙකෙන් තමයි හැමදේම පටන් ගත්තේ. අක්කා වුණත් මේකිත් කෙල්ලෙක්නේ. සල්ලි වලට වතුරෙක් එක්ක වුණත් යාළුවෙක්. අක්කේ මේ මොකද? මේ 5000 කොළ දෙකම දෙනවා මම කියන වැඩේ කළොත්. ඔයාට කොහෙන්ද සල්ලි? තාත්තගේ සාක්කුවට බැසද? ඔයාට ඒකෙන් වැඩක් නෑනේ. කරනවද කියන්නකෝ. මොකද්ද කරන්න ඕන? එන්නකෝ යන්න. මේ කොහෙද මේ? මොකටද මෙතනට ආවේ? මේක කනත්තක්. හරිද? මේකයි ප්‍රැන්ක් එක. කාර් එකේ තියෙන පාටි බොක්ස් එක ගෙනල්ලා මෙතන සද්දෙට සින්දුවක් දාලා ඔයා ගෙදර දාන ඩාන්ස් එක දාන්න ඕනේ. නෑ මට බෑ ඔයි. නැටුවොත් විතරයි ඉතින් 5000 කොළ දෙක දෙන්නේ. අක්කට විතරක් නෙමෙයි ගයිස්, ඔයාලටත් පුළුවන් දැන් අවුරුද්දට කැරකිලා තෙරපිලා පෙරලිලා පාටි දාන්න. ලංකාවේ ලොකුම පාටි බොක්ස් ප්‍රදර්ශනාගාරයෙන් දැන් නිකන් වගේ අඩුවට පාටි බොක්ස් දෙනවා. මෙයාලට මේවා සෙල්ලම් බඩු වගේ අහස උසට ස්ටොක්. කතා වෙලක් නෑ, අපි ප්‍රයිස් කියනවා ප්‍රසිද්ධියේ. විශ්වාස කරනවද මේ වැඩකාර හැඩකාර තඩිය රුපියල් 19500 කිව්වම. එතනින් එහාට තඩි තඩි තඩිම තඩි සුපිරි වැඩ කෑලි එක්ක පාටි බොක්ස් පිරিলা තියෙනවා මෙතන. ඒ වගේම කොකෝ තියෙන හින්දා මේ ඕන එකක් ගෙවන්න ගන්නත් පුළුවන්. අවුරුදු කාලෙන් එන නිසා ඉක්මනට ගියොත් අඩුවට ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ගයිස්, මෙයාලා ගාව ඔරිජිනල් බ්‍රෑන්ඩ් වලින් ස්මාර්ට් වොච්, එයාබඩ්ස්, පවර් බැංක්, ඔරිජිනල් ෆෝන් ඇක්සසරීස් වගේ තව ගොඩක් දේවල් තියෙනවා. වීඩියෝ එක සේව් කරගන්න නම මතක තියාගන්න balloon.lk. Shop එක තියෙන්නේ හෝමාගම ගලවිලවත්ත.